එයාගේ අරයාගේ මෙයාගේ ඉංග්‍රීසි වලින් කියමු. ඉංග්‍රීසියෙන් කෙනෙක්ගේ අයිතිය අඟවන්නේ කොහොමද? අන්න ඒක ගැන අද අපි මේ වීඩියෝ එකෙන් චුට්ටක් කතා කරමු. ඉතාමත් සරලව කිව්වොත් ඔයාලා අහලා ඇති apostrophe mark එක ගැන. එහෙමත් නැත්නම් උඩු කොමාවත් එක්ක S අකුර යෙදෙන අවස්ථා. අන්න ඒ වගේ විශේෂිත වූ අවස්ථා කීපයක් ගැන අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා. සාමාන්‍යයෙන් අයිතිය අඟවන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. බලන්නකෝ මේ මගේ පළවෙනි උදාහරණ කීපය. Her book, ඇගේ පොත. His car, ඔහුගේ කාර් එක. ඔන්න ඔය විදිහටත් අයිතිය අඟවන්න පුළුවන්. හැබැයි ඒ වගේම අපි මෙන්න මේ විදිහටත් කියනවානේ. My sister's dress, brother's car. මගේ සහෝදරියගේ ඇඳුම, සහෝදරයාගේ කාර් එක. දැන් අපිට පැටලෙන තැන තමයි මේ උඩු කොමාවත් එක්ක S අකුර යෙදෙන අවස්ථා. සමහර වෙලාවට අපි ඔක හරියට යොදන්නේ නැහැ. S අකුරට පිටිපස්සෙන් කොමාව යොදන්න උත්සාහ ගන්නවා. එහෙම නැත්නම් S අකුරට කලින් මේ කොමාව යොදන්න පටන් ගන්නවා. ඉතින් මේ අවස්ථා දෙකම ඉංග්‍රීසි භාෂාවේ භාවිතා වෙනවා. ඒ කියන්නේ S අකුරට පිටිපස්සෙන් කොමාව යෙදෙන අවස්ථා සහ S අකුරට කලින් කොමාව යෙදෙන අවස්ථා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මේ S අකුරට කලින් උඩු කොමාව යෙදෙන අවස්ථාවන් ගැන. මේ අවස්ථාවන් කීපය ඔයාලා හොඳටම මතක තියාගන්න ඕනේ. මොකද ඉංග්‍රීසි භාෂාව ඇතුළත මෙන්න මේ අවස්ථාවන් හතර සුලභව භාවිතා වෙනවා. පළවෙනි අවස්ථාව තමයි people and animal. ඒ කියන්නේ පුද්ගලයෙක්ගේ අයිතියක් ගැන කතා කරද්දී, සතෙක්ගේ අයිතියක් ගැන කතා කරද්දී අපි මේ උඩු කොමාවත් එක්ක S අකුර භාවිතා කරනවා. බලන්නකෝ මේ උදාහරණය. Mr. Sunil's daughter. සුනිල් මහත්මයාගේ දුව. දැන් කෙනෙක්ගේ අයිතියක් ගැන මේ කතා කරන්නේ. එතකොට සුනිල්ස් කියලා අපිට භාවිතා කරන්න පුළුවන්. Mr. Sunils කියලා කිව්වහම සුනිල් මහත්මයාගේ. That girl's name. ඒ ගෑනු ළමයාගේ නම. පුද්ගලයාගේ අයිතියක් ගැන මෙතනත් කතා වෙන්නේ. That girls කියලා කිව්වහම මෙතනදී ඒ ගෑනු ළමයාගේ කියන අයිතිය ඇඟවෙනවා. ඊළඟට our cat's tail. අපේ පූසගේ වලිගය. දැන් මෙතනදී සතෙක්ගේ අයිතිය ගැන තමයි මේ කතා කරන්නේ. මෙන්න මේ විදිහට සත්තු ගැන කතා කරද්දී, පුද්ගලයා ගැන කතා කරද්දී අපිට පුළුවන් මේ S අකුර සහ උඩු කොමාව භාවිතා කරන්න. හැබැයි මතක තියාගන්න මම භාවිතා කරලා තියෙන්නේ කොහොමද කියලා. උඩු කොමාවට පස්සේ තමයි S අකුර භාවිතා කරලා තියෙන්නේ. දෙවෙනි අවස්ථාව තමයි organization. ඒ කියන්නේ මොකක්ද? යම් කිසි සංවිධානයක්, ඕගනයිසේෂන් එකක් ගැන කතා කරද්දී, ඒ වගේ තැනක ඩිසිෂන් එකක් ගැන කතා කරද්දී, ඒ වගේ තැනක යම් කිසි අයිතියක් ගැන කතා කරද්දී අපිට පුළුවන් මෙන්න මේ apostrophe mark එක භාවිතා කරන්න. The government's decision. government එකේ තීරණය. governments කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට the company's success. කම්පැනියේ සාර්ථකත්වය. කම්පැනියේ අයිතිය තමයි අපි මේ අඟවන්නේ. ගවර්න්මන්ට් එකේ, රජයේ අපි අයිතිය තමයි මේ අඟවන්නේ. තුන්වෙනි අවස්ථාව after a singular noun. ඒ කියන්නේ ඒක වචනයකට පිටිපස්සෙන්. My sister's room. මගේ සහෝදරියගේ කාමරය. දැන් මේ ඒක වචනයක් එක්කෙනෙක් ගැනනේ කතා කරන්නේ. එක්කෙනෙක්ගේ අයිතියක් ගැන තමයි කතා කරන්නේ මේ. එතනදිත් අපිට පුළුවන් මේ උඩු කොමාව සහ S අකුර භාවිතා කරන්න. ඊළඟට Mrs. Gotami's car. Mrs. ගෝතමීගේ කාර් එක. Mrs. ගෝතමී කියලා කියද්දිත් එක් පුද්ගලයෙක් ගැන මේ කතා කරන්නේ. That uncle's house. ඒ මාමගේ නිවස. එහෙම නැත්නම් ගෙදර. that uncles කියලා කිව්වහම එතනදී එක් පුද්ගලයෙක් ගැන කතා කරන්නේ. එහෙනම් after a singular noun අපි හැම වෙලේම අයිතිය ගැන කතා කරද්දී අපිට පුළුවන් මෙන්න මේ විදිහට උඩු කොමාව සහ S අකුර පාවිච්චි කරන්න. අන්තිම අවස්ථාව තමයි expressions time. ඒ කියන්නේ යම්කිසි කාලයක අයිතිය ගැන කතා කරන්න. අපි මේ උදාහරණ කිහිපය බලමුකෝ. Next week's meeting has been cancelled. ඊළඟ සතියේ මීටින් එක කැන්සල් වෙලා තියෙනවා. දැන් මෙතනදී අපි යම්කිසි කාලයකට අයිති දෙයක් ගැන තමයි කතා කරන්නේ. next week's meeting කිව්වහම මේ මීටින් එක අයිති ඊළඟ සතියට.
ඒ කියන්නේ මේ මීටින් එක අයිති කාලය ගැන තමයි අපි මේ කතා කරන්නේ. එතකොට next week meeting කියලා කියන්න බෑ අපිට. next week's meeting කියලා තමයි කියන්න වෙන්නේ. has been cancelled. දැන් මෙතනට කොහොමද has been කියන එක පාවිච්චි වුනේ? ඔන්න ඒ ගැන දැනගන්න ඕනේ නම් passive voice කියන lesson එක ඔයාලට බලන්න පුළුවන්. අපි YouTube channel එකේ මේ ගැන වෙනම lesson එකක් මම කරලා තියෙනවා. ඊළඟට did you get yesterday's newspaper? ඔයා ඊයේ newspaper එක ඊයේ පත්තරය ගත්තද? මෙතනදී දැන් මේ පත්තරය අයිති කාලය ගැනනේ කතා කරන්නේ. එතකොට yesterday newspaper කියන්න එපා. yesterday's newspaper කියලා නිවැරදිව භාවිතා කරන්න. ඉතින් මෙන්න මේ වගේ අලුත් grammar කොටස් ඔයාලට ඉගෙන ගන්න ඕනේ නම් තාමත් අපිව subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ පුංචි පැටවුන්ටත් ඉංග්‍රීසි උගන්වන්න ගන්න ඔයාලා කැමති නම් අපේ Viral Beam Kids කියන YouTube channel එකෙන් ඔයාලට ඒ සඳහා අවබෝධයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා.